Hi, කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. අද දවසේදී මම කතා කරන්න ලෑස්ති වෙලා ඉන්නේ ගොඩාක් කිට්ටු කෙනෙක් කොහොමද ඇඳුම් වලින් චුට්ටක් කර්වි වෙලා පෙන්වන්නේ කියන එක. ඉතින් එහෙනම් ගිහලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් අපි ඉස්සෙල්ලම බලමු සාමාන්‍යයෙන් අපි ඇඳුමක් තෝරගනිද්දි මොන වගේ දේවල්ද බලන්න ඕනේ කියලා. අපි මටීරියල් ගැන දිහා බැලුවොත් එහෙම චුට්ටක් thick materials ඒ කියන්නේ cotton, linen, denims ඒ වගේම knitted materials මේ වගේ materials ගන්න තරමට ඔයාගේ ඇඟ ටිකක් අපිට පිරිපුන් කරලා පෙන්වන්න පුළුවන්. ඒ වගේම printed ඇඳුම් දිහා බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් horizontal එහෙම නැත්නම් හරස් අතට ඉරි තියෙන ඇඳුම් තෝරගන්න පුළුවන්. ඒ වගේම printed ඇඳුම් ගැන කතා කරද්දී ටිකක් ලොකු prints තියෙන ඇඳුම් තෝරගන්න එකෙන් ඔයාගේ ඇඟ තියෙනවට වඩා අපිට ටිකක් curvy එහෙම නැත්නම් full කරලා පෙන්වන්නත් පුළුවන්. ඉතින් prints ගැන කතා කරනකොට අපි අනිවාර්යයෙන්ම colors ගැනත් කතා කරමු. colors ගැන කතා කරනකොට ටිකක් light colors ඒ කියන්නේ සුදුම නෙමෙයි. pink color ගත්තත් light pink, light brown. ඉතින් ටිකක් light colors තෝරගන්න එකෙන් ඔන්න ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ ඇඟ තියෙනවට වඩා චුට්ටක් අපිට full ගතියකට එහෙම නැත්නම් curvy ගතියකට පෙන්වන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔන්න ඔයා ඇඳුමක් තෝරගනිද්දී ඔයා ඒ ඇඳුමේ තියෙන ඩීටේලින් දිහා බලන එක ඉතාමත්ම වැදගත් වෙනවා. විශේෂයෙන්ම ඔයාට ගන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට ruffles තියෙන ඇඳුම්, ඒ වගේම flared ඇඳුම්, ඒ කියන්නේ ගොඩක් වෙලාවට flared skirts, flared dresses වගේ දේවල්, ඒ වගේම bell sleeves වගේ flare එකක් තියෙන ඇඳුම් ඔයාට තෝරගන්න පුළුවන් නම්. මීට අමතරව ඔයාට layers විදිහට ගන්න දැන් ගොඩක් පහුගිය කාලේ trend උනානේ අර layered skirts මේ වගේ ඇඳුම් ගන්න එකෙන් ඔයාට ඔයා ඉන්න ශරීරයේ ප්‍රමාණයට වඩා ටිකක් මහත් කරලා අපිට පෙන්වන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට අපි කතා කරමු ඔයා තෝරගන්න ඕනේ මොන වගේ ඇඳුම්ද. ඒ කියන්නේ විශේෂයෙන්ම අපි tops ගැන ඉස්සෙල්ලා කතා කරමු. tops ගැන කතා කරනකොට ඔයාට බලන්න පුළුවන් මේකේ තියෙන sleeves එහෙමත් නැත්නම් structure එක කොයි වගේද තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් ruffles තියෙන sleeve එකක් එහෙම නැත්නම් puff sleeve එකක් නැත්නම් shoulders එහෙම ගොඩක් අර enhance කරලා පේන ඇඳුම් මේ වගේ දේවල් ඔයාට තෝරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාගේ අත් දෙක ගොඩක් කෙට්ටු නම් ඔන්න ඔයාට පුළුවන් ටිකක් long sleeve ඇඳුම් තෝරගන්න. මේ හරහා ඔයාගේ ඇඟේ විශේෂයෙන්ම අත් දෙකේ තියෙන කෙට්ටුභාවය අපිට මගහරවන්න පුළුවන් පෙනුමෙන්. ඒ වගේම තමයි ඔයා ගන්න ඇඳුම් වල තියෙන neck line එක. ඒක dress එකක් වෙන්න පුළුවන්, top එකක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාට පුළුවන් නම් ටිකක් round necks තෝරගන්න. ඒ වගේම boat necks වගේ දේවල් තෝරගන්න. ඔන්න මේ හරහා ඔයාට පුළුවන් ඔයාගේ ශරීරය ටිකක් curvy විදිහට පෙන්වන්න පුළුවන්. ඒ වගේම ඔන්න ඔයා tops තෝරගනිද්දි ටිකක් oversized t-shirts ඒ වගේම oversized shirts වගේ දේවල් වැඩිපුර අඳිනවා නම් ඔන්න ඔයාට මේව ලස්සනට style කරන්න පුළුවන්. දැන් හිතන්න එපා දැන් මේ oversize ඇඳුම් අඳිනකොම අර බාච්චු වගේම අඳින්න කියනවා කියලා. එහෙම නැහැ. ඔයාට oversized t-shirts, shirts එහෙම ඇඳලා ඒක ලස්සනට ටක් කරලා එහෙමත් නැත්නම් belt එකක් වගේ දාලා හරියම ලස්සනට මේ දේවල් style කරන්න පුළුවන්. ඉතින් හොඳට style කරන oversized ඇඳුමක් කෙට්ටු කෙනෙක්ට ගොඩක් ලස්සනට volume එකක් එකතු කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි කතා කරමු pants ගැන. ඉතින් pants ගැන කතා කරනකොට ඔයා පුළුවන් තරම් skinny jeans ඒ වගේම leggings වගේ දේවල් අඳින්න එක අඩු කරන තරමට හොඳයි. අඳින්න බැරි කමක් නැහැ අඳින්න පුළුවන්. හැබැයි ඒක අඩු කරන තරමට ඔයාට පුළුවන් වෙන වෙන designs වලට styles වලට ගිහලා ඔයාගේ ශරීරය ටිකක් මහත් කරලා පෙන්වන්න. විශේෂයෙන්ම ඔයාට පුළුවන් නම් high waisted ඇඳුම් අඳින්න. ඒ වගේම ටිකක් flare එකක් තියෙන bottom එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාට පුළුවන් bell bottoms, elephant pants, wide leg pants, palazzos මේ වගේ ඇඳුම් අඳින්න පුළුවන් නම් pants විදිහට ඔන්න ඔයාට පුළුවන් මේ දේවල් ලස්සනට ස්ටයිල් කරන්න ටිකක් ඇඟ වොලියුම් එකක් තියෙන විදිහට ඔයාට පෙන්වන්න පුළුවන් වෙනවා. ඊළඟට ස්කර්ට්ස් දිහා බැලුවොත් එහෙනම් ඔයාට ගොඩාක් සුදුසු වෙන්නේ flared skirt, ඒ වගේම layered skirts, pleated skirts. pleated skirts ගොඩක් දිගම ඒවා ගන්න එපා. ටිකක් mid size ඒවා ගත්තොත් තවත් ඔයාට ලස්සනට තියෙවි. ඒ වගේම ruffle detailing skirts මේ වගේ දේවල් ඔයාට ගොඩක් සුදුසු වෙනවා. ඔයාගේ ශරීරයේ ටිකක් වොලියුම් එකක් එකතු කරන්න බලාගෙන ඉන්නවා නම්. ඒ වගේම ඔයා dresses ගත්තත් ඔයාට ගොඩක් ලස්සනයි. empire waistlines ඒ වගේම A-line gown ගොඩාක් ඔයාට ලස්සන වෙනවා. විශේෂයෙන්ම ලොකු flared එකක් පල්ලෙහා කොටස තියෙනවා නම් මෙන්න මේ දේවල් ඔයාට ලස්සනට style කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විතරක්ම නෙවෙයි ඔයාට පුළුවන් ඇඳුමක් අඳිනකොට ඒ ඇඳුම layer කරන්න. ගොඩක් වෙලාවට jackets වලින් එහෙමත් නැත්නම් overcoats වලින් මේ හරහා ඔයාට පුළුවන් මේ ඇඟේ තියෙන කෙට්ටු ගතිය ඔයාට අවම වශයෙන් පෙන්වීමේ හැකියාවක් තියෙනවා. ඉතින්
කෙට්ටු කෙනෙක්ට මහත් වෙලා පෙන්වන්නේ ඇඳුම් විතරක්ම නෙවෙයි. තමන් භාවිතා කරන ඇසසරීස් වලත් මේකේ වටිනාකමක් තියෙනවා. විශේෂයෙන්ම ඔයා ගෙනින බෑග් එක. දැන් ඔයාගේ ශරීරයේ ප්‍රමාණයට වඩා ටිකක් විශාල ඕවර්සයිස් බෑග්ස් ඔයා ගෙනිච්චොත් එහෙම ඔයාගේ ශරීරය තවත් කුඩා වෙලා පේන්න ගන්නවා. ඉතින් ඒ නිසා ඔයාට කුඩා ශරීරයක් නම් තියෙන්නේ. ඔයාට ගොඩාක් ස්ලිම් ඇඟක් නම් තියෙන්නේ. ඔයාට ගොඩාක් සුදුසු වෙන්නේ පොඩක් මිනි සයිස් එහෙමත් නැත්නම් පොඩි ෂෝල්ඩර් බෑග්ස් වගේ දේවල් තමයි ඔයාට ගොඩාක් ගැලපෙන්නේ. ඒ වගේම ෂූස් ගැන කතා කරොත් එහෙම ටිකක් ඕපන් ටෝ හයි හීල් එකක් වගේ දානවනම් ඔයාගේ උසත් එක්ක ඔයාගේ මේ කෙට්ටු භාවය අපිට මග හරව ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඔයා අඳින ඇඳුම් වල තියෙන ස්ටයිල්ස්, කලර්ස්, ඩීටේලින් මේ දේවල් හරි ලස්සනට මික්ස් කරලා ඔයාගේ මේ ඇඟේ තියෙන කෙට්ටු ස්වභාවය අවම වශයෙන් පෙන්වීමේ හැකියාවක් තියෙනවා. මොකද ගොඩක් වෙලාවල් වලට කට්ටිය කියන අනේ මං කෙට්ටු එක නිසා මොක ඇඳත් මට නිකන් දර කෝට් එකකට ඇඳුවා වගේ මේ වගේ දේවල් ගොඩක් වෙලාවට කියනවා මට ඇහිලා තියෙනවා. ඉතින් එහෙම වෙන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේ වගේ ලස්සන ඩීටේලින් වලින්, ලස්සන ඩිසයින්ස් වලින්, කලර්ස් වලින් ඔයාගේ ශරීරයේ තියෙනවට වඩා චුට්ටක් කර්වි විදියට නැත්නම් මහත් කරලා පෙන්වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හැමදාම කියනවා වගේ ඔයාගේ ශරීරයේ මොන ස්වභාවයෙන් තිබ්බත්, මොන හැඩයෙන් තිබ්බත්, මොන වර්ණයෙන් තිබ්බත් තමන්ට තමන් ආදරය කරන්න. එතකොට ඇත්තටම තමන්ට අඳින ඇඳුම් උනත් ලස්සනට පේන්න ගන්නවා. ඉතින් තමන් තමන්ගේ ඇඟේ ලස්සන දැක්කොත්, තමන් අඳින ඇඳුමේ ලස්සන දැක්කොත් එහෙම ලෝකයේත් අනිවාර්යෙන් ඔයාගේ ලස්සන නෝටිස් කරාවේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැබැයි ඉතින් ඔන්න තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.